සුබ දවසක් වේවා ඔබ සියලු දෙනාට. අදත් ඔබ එකතු වෙලා ඉන්නේ අපේ Sky Architect YouTube channel එකත් එක්ක. අද අපි අරන් ආවා නිදන කාමර දෙකක් සහිත තනිමහලේ නිවසක නිවාස සැලැස්ම. මේ වර්ගඩි 735ක බිම් ප්‍රමාණයකින් සමන්විත වෙනවා. වර්තමානයේ ඉදිකිරීම් අමුද්‍රව්‍ය මිල ඉතා සීඝ්‍රයෙන් ඉහළ යාමත් සමග ගොඩ දෙනෙට නිවසක් ඉදිකර ගැනීම ඉතා ගැටලුකාරී තත්ත්වයක් බවට පත් වෙලා තිබෙනවා. ඉතින් ඒකට පිළියමක් ලෙස අපේ YouTube channel එක හරහා කුඩා බිම් ප්‍රමාණයකින් සමන්විත නමුත් නිවසේට අවශ්‍ය වන සියලුම අංග වලින් සමන්විත වන බජට් හවුස් නිවාස සැලසුම් සීරීස් එකක් ඔබ වෙත අරගෙන ආවා. ඒකේ ඉන තවත් නිවාස සැලසුමක් තමයි මේ නිවස. මේ නිවසේ එක් විශේෂත්වයක් තියෙනවා. ඒක තමයි ඉදිරිපස වැරන්ඩා එක ඉහළින් රූෆ් ඩෙක් එකක් නිර්මාණය කරලා තිබෙනවා. ඒකේ ඉහළට ගමන් කිරීම සඳහා එක් පසකින් පඩිපෙළක්ද යොදාගෙන තිබෙනවා. මීට පෙරත් අපේ channel එක හරහා roof deck එකක් සහිත නිදන කාමර 3ක් සහිත නිවාස සැලැස්මක් අරගෙන ආවා. ඒකට ගොඩක් හොඳ ප්‍රතිචාර අපිට ආවා. ඒ වගේම ගොඩ දෙනෙක් මේ සැලැස්ම ඉල්ලා තිබුණා. ඉතින් ඒ නිසා අපි තීරණය කරා නිදන කාමර දෙකක් තිබෙන roof terrace එකක් සහිත කුඩා නිවසක සැලැස්මක් ඔබ වෙත අරගෙන ඉන්න. අපි දැන් මුලින්ම බලමු නිවසේ floor arrangement එක සකස් වෙලා තියෙන විදිහ. මේ තියෙන නිවසේ ත්‍රිමාණ බිම් සැලැස්ම. මේක ඉදිරිපස්සෙම තිබෙනවා නිවසේ වැරන්ඩා එක. ඒක එක් පසක් අපි අත්තටක් යොදාගෙන ආවරණය කර තිබෙනවා. ඔබට අවශ්‍ය නම් ඒ ඉවත් කර ගැනීමටත් පුළුවන්. අනෙක් පසින් තිබෙනවා නිවසේ ඉහළ රූෆ් ටෙරස් එකට ගමන් කරන සල්පිඩාකාරව නිර්මාණය කරපු පඩිපෙළ. මේ වැරන්ඩා එකෙන් අපි කෙලිම පිවිසෙන්නේ නිවසේ ලිවිං ඒරියා එකට. ලිවිං ඒරියා එක වර්ගඩ 120කින් සමන්විත වෙනවා. ඒක ඉතා විශාල ප්‍රමාණයේ ලිවිං ඒරියා එකක් නෙමෙයි. නමුත් මේ වගේ කුඩා නිවසකට එය ප්‍රමාණවත් වෙනවා. එතනින් අපි පිවිසෙන්නේ නිවසේ කෑම කාමරය සහ මුළුතැන්ගෙට. මේකේ කෑම කාමරය සහ මුළුතැන්ගේ එකම අවකාශයක නිර්මාණය කරා. මොකද මේ වගේ නිවසක වෙනම ඩයිනින් ඒරියා එකක් නිර්මාණය කිරීමට අවශ්‍ය නොවන නිසා. ඊළඟට ලිවිං ඒරියා එකේ දකුණු පසින් පිවිසෙන්නේ කුඩා ප්‍රමාණයේ ක්ලොසට් ඒරියා එකට. ඒ ක්ලොසට් ඒරියා එකෙන් තමයි අපි මෙහි තිබෙන එක් නිදන කාමරයකට සහ බාත්රූම් එකට ගමන් කරන්නේ. මේ නිදන කාමරය වර්ගඩි 100කින් හා නාන කාමරය වර්ගඩි 36කින් සමන්විත වෙනවා. මේකේ අනිත් නිදන කාමරයට අපි මෙතනින් පිවිසෙනවා. ඒකේ විශාලත්වය වර්ගඩි 110යි. ඉතින් මේ විදිහට තමයි මේ නිවසේ ෆ්ලෝ ඇරේන්ජ්මන්ට් එක සකස් වෙලා තියෙන්නේ. මම හිතනවා මේ සැලැස්ම ගැන ඔයාලට දල අයිඩියා එකක් එන්න ඇති කියලා. හරි. දැන් අපි බලමු මේකේ ත්‍රිමාණ සැලැස්ම සකස් වෙලා තියෙන්නේ කොහොමද කියලා. මේ තියෙන නිවසේ ත්‍රිමාණ සැලැස්ම මේකේ වහලට යොදාගත්තේ පළ දෙකේ වහලයක්. ගොඩක් සරල වහලයක්. ඉදිරිපසින් තියෙනවා රූෆ් ඩෙක් එක. ඒ නිසා නිවසට ලොකු පෙනුමක් ඇවිල්ලා තියෙනවා. මෙය තනි තට්ටුවේ නිවසක් වුණත් තට්ටු දෙකක නිවසක එක්ස්පීරියන්ස් එකක් මේ වගින් ලබා ගන්න පුළුවන්. මෙය අවම පර්චස් 4ක ඉඩමක උනත් සාදා ගැනීමට හැකියාව තියෙනවා. මේකේ පිටුපසින් වතුර ටැංකියක් තබා ගැනීම සඳහා කොටසක් උස්සා වහලයක් නිර්මාණය කරා. ඉතින් මේ වගේ නිවසක් ඉදිකර ගැනීමට පෙර මේ වගේ නිවස ගැන දල අයිඩියා එකක් ලබා ගැනීම ගොඩක් වැදගත් වෙනවා. මේ නිවාස සැලැස්ම ඔබට අවශ්‍ය නම් අපිට කතා කරන්න. අපිට පුළුවන් ඒ ඔබට ලබා දෙන්න. ඉතින් අදට අපි මේ වීඩියෝ එක අවසන් කරනවා. නැවත දවසක මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හමු. සියලු දෙනාටම සුබ දවසක්.